ඒකක 14කින් යුක්ත උසස් පෙළ රසායන විද්‍යාව විෂය නිර්දේශයට අදාළව රසායන විද්‍යා ලේඛක ප්‍රවීණ රසායන විද්‍යා දේශක රංග ගුණරත්න මහතා පොත් 14ක් රචනා කරලා තියෙනවා. මේ පොත් 14ම 2019 සිට ආරම්භ වෙච්ච නව විෂය නිර්දේශයට අනුව තමයි සකස් කරලා තියෙන්නේ. විසින් රචනා කරලා තියෙන හැම පොතකටම වෙළඳපොලේ හිමි වෙලා තියෙන ඉහළම තැන. මේ ආකාරයට වෙළඳපොලේ ඉහළම තැනක් හිමි වෙච්ච පොතක් විදිහට රසායන විද්‍යාව සමතුලිතතාවය පොත හඳුන්වා දෙන්න පුළුවන්. උසස් පෙළ රසායනික විද්‍යාවේ 12 වන ඒකකය. ඒ කියන්නේ රසායනික සමතුලිතතාවය පිළිබඳ පළවෙනි කොටස පිළිබඳව පරිපූර්ණ දැනුමක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ පොතට එකතු කරලා තියෙන සිද්ධාන්ත, උදාහරණ, අභ්‍යාස වර්ගීකරණය කළ පසුගිය ප්‍රශ්න, ඒකක ඇකීමේ පරීක්ෂණ නිසා රසායන විද්‍යාව හදාරන ඔයාලට නිසැකවම ඒ සාමර්ථ්‍යයක් ලබා ගන්න පුළුවන් පිටු 207කින් යුක්ත ස්ව අධ්‍යයන කෘතියක් විදිහට මේ පොත හඳුන්වා දෙන්න පුළුවන්.